මේ දවස්වල හැමෝම වගේ ගෙදරට වෙලා ඉන්න නිසා අදත් ඔයගලන්ට මම ගෙනාවා ඔන්ලයින් සල්ලි හොයන්න පුළුවන් තවත් වීඩියෝ එකක්. ඔයගලන්ට මතක ඇති මම LK Bucks ගැන වීඩියෝ එකක් කරා, HiPTC ගැන කතා කරා, ඒතකොට Street Cash කියලා වෙබ්සයිට් එකක් ගැන කතා කරා. ඒ වගේම pay out එකක් ගන්න තිය live withdraw එකක් ගන්න විදිහට ඔයගලන්ට වීඩියෝ එකක් ගෙනාවා. ඉතින් තාමත් ඔයගොල්ලෝ මේ වීඩියෝ එක බැලුවේ නැත්නම් පාර ඩිස්ක්‍රිප්ෂන් එකේ මම අදාළ කරන ලින්ක්ස් ටික ඔයගලන්ට දාලා තියෙනවා. ඒතකොට ඔයගලන්ට ඔන්ලයින් money හොයන ලංකාවේ වෙබ්සයිට් ටිකක් ගැන ලොකු අදහසක් ගන්න පුළුවන්. ඉතින් අද අපි කතා කරනවා මේ වගේම ඇඩ් ක්ලික් කරලා මුදල් උපයන්න පුළුවන් තවත් වෙබ්සයිට් එකක්. ඉතින් මේක ගැන කතා කරන මේක ටිකක් මහන්සි වෙන්න ඕනේ. අර ලංකාවේ වෙබ්සයිට් වගේ නෙමෙයි. ඔයගලන්ට PayPal account එකක් තියෙන්න ඕනේ සල්ලි ගන්න. මේ ආදි වශයෙන් ඔප්ෂන් කිහිපයක් තියෙනවා. ඉතින් අපි වෙබ්සයිට් එකට ගිහින් බලමු කොහොමද මේක රෙජිස්ට්‍රේෂන් එකක් වෙන්නේ. ඒ වගේම රෙෆරල් ලින්ක් එකක් හදාගන්නේ කොහොමද, ඇඩ් බලලා මුදල් උපයන්නේ කොහොමද, පේ අවුට් එක ගන්න කොහොමද, මේ ආදි වශයෙන් අවශ්‍ය කරන කරුණු ටික. එහෙනම් අපි වැඩි කතා කරන වීඩියෝ එකට යමු. අපි ඊටු දේවල් ටික කතා කරමු. ඔගලන්ට පහල තින ලිංක එකෙන් ආවට පස්සේ මෙතනින් පබ්ලිෂර් සයින් අප් කියන කොටසට ආවහම අපිට පුළුව අපේම කියලා account එකක් ක්‍රියේට් කරගන්න. ඉතින් මෙතන අපිට දීලා තියෙන පොඩි ඉන්ෆෝමේෂන් ටිකක්, your information store secretly, එතකොට use කරන language එක English, ඒ වගේ මගේ country එක ශ්‍රී ලංකා සහ country code එක අපිට තියලා තියෙනවා. ඒතර මේක සමහරකට ඔයගොල්ලෝ හිතන ඔයගොල්ලන්ගේ පෞද්ගලික තොරතුරු වගේද මේ වෙබ්සයිට් එකට ගන්න කියලා. ඇත්තට වශයෙන්ම නෑ. ඕනම කෙනෙක් වෙබ්සයිට් එකට යනකොට IP address එක අරන් තමන්ගේ location එක මොකක්ද කියනක හොයන්න පුළුවන්. ඒතර ඔයගොල්ලෝ IT ගැන ටිකක් ඇඩ්වාන්ස් ඉගෙන ගත්තා IP addresses ගැන. එතකොට ඒකෙන් location find කරගන්න කොහොමද, ඒ වගේ දේවල් හොයාගන්න පුළුවන් වෙනවා. ඉතින් අපි මේ වෙබ්සයිට් එක කතා කරන්නේ කොහොමද online money හොයන්න. මේක ලේසියෙන් වෙබ්සයිට් එකක්. ගොඩක් අය pay out අරගෙනත් තියෙනවා ලංකාවේ. ඒක නිසා වෙබ්සයිට් එක ගැන මම රිවිව් එකක් ගේන්නේ. ඉතින් මම මෙතන මගේ ෆස්ට් නේම් එක විදිහට මගේ නම ඇඩ් කරගන්නවා. මේක හරිම ලේසි ස්ටෙප් ටිකක් තියෙන්නේ. මගේ ලාස්ට් නේම් එක ඇඩ් කරගන්න. ඒ වගේම ඊට පස්සේ date of birth birthday එක පුරවන්න තියෙනවා. මම ඒකත් ඉක්මනටම කම්ප්ලීට් කරගෙන යන්නම්. මේවා හරිම ලේසි ස්ටෙප් ටිකක් තියෙන්නේ. මේ විදිහට මෙතන අනිවාර්යෙන් තමන්ගේ ඇත්ත විස්තර දෙන්න. මොකද මේකේ සමහරක් වෙලාවට pay out එක ගන්නකොට ඔයගලන්ගේ ඔය බර්ත්ඩේ එක වගේ දේවල්, එතකොට තමන්ගේ මොබයිල් නම්බර් එක වගේ දේවල් ඇඩ් කරගන්න වැටෙනවා. ඒක නිසා ඔය ඇඩ්‍රස් එක වගේ දේවල් අනිවාර්යෙන් ඇත්ත ඩීටේල්ස් ටික ඇඩ් කරගන්න. මම මේ විදිහට මගේ ඇඩ්‍රස් එක ඇඩ් කරගන්නවා. බය වෙන්න කිසිම දෙයක් නැහැ. මේක third party වෙබ්සයිට් එකක් නෙමෙයි. හොඳ security වෙබ්සයිට් එකක්. ඒ වගේම මෙතන city එක ඇඩ් කරගන්න තියෙනවා. ඒගම කන්ට්‍රි එක ඔටෝ වැඩ් වෙලා තියෙනවා. ඒ වගේම සිප් කෝඩ් එක, ඒ සිප් කෝඩ් එක තමන් දන්නේ නැත්නම් තමන්ගේ තැපල් කාර්යාලයේ නම Google එකේ සර්ච් කරාට පස්සේ තමන්ට අදාළ කරන සිප් කෝඩ් එක ලබා ගන්න පුළුවන්. ඊට පස්සේ තමන්ගේ මොබයිල් නම්බර් එක ඇඩ් කරගන්න තියෙනවා. මම මෙතන මගේ මොබයිල් නම්බර් එක ඇඩ් කරගන්නවා. ඊළඟට ඉන්ටර්නැෂනල් your mobile number එක ඇඩ් කර, ෆෝන් නම්බර් එක සහ මොබයිල් නම්බර් එක ඇඩ් කරගන්න තියෙන්නේ. ඉතින් මගේ මොබයිල් නම්බර් එක සහ ෆෝන් නම්බර් එක දෙකට මගේ එකම නම්බර් එකක් මම පාවිච්චි කරන්නේ. ඒක ඇඩ් කරගන්නවා. ඊළඟට sign in information කියන කොටස තමයි මෙතන ස්ටෙප් ටිකක් තියෙනවා අපිට පුරව ගන්න. ඊමේල් එක අපිට ඇඩ් කරගන්න තියෙනවා. මම මෙතන මගේ ඊමේල් එක ඇඩ් කරගන්නවා. මම මගේ ඊමේල් එක ඇඩ් කරගත්තා. ඊළඟට ඒක නැවත කන්ෆර්ම් කරගන්න තියෙනවා. මම ඒකත් මේ විදියට කන්ෆර්ම් කරගන්නවා. ඊළඟ පාස්වර්ඩ් එක ඇඩ් කරගන්න තියෙනවා. ඉතින් මම ඒකට strong password එකක් ඇඩ් කරගන්නවා මේ විදියට. ඔයගොල්ලෝ දන්නවා ඇති මම strong password එක ඔයගොල්ලන්ට කියලා ඇති strong password එක ඇඩ් කරගන්නේ කොහොමද කියලා. ඉතින් මේ විදිහට මම strong password එක ඇඩ් කරගන්නවා. ඊට පස්සේ account security question ප්‍රශ්නයක් ගන්න. ඉතින් එතනින් ඔයගොල්ලෝ දැන් ඔයගොල්ලන්ගේ පොඩි කාලේ නමක් හරි නැත්නම් ඔයගොල්ලන්ගේ pet කෙනෙක්ගේ name එකක් හරි වගේ දේවල් පාවිච්චි කරන්න පුළුවන්. මම මෙතන security question එකක් භාවිතා කරගන්නවා. ඊළඟට how did you find us කියලා තියෙනවා. ඉතින් මම මෙතනින් දෙනවා Google කියලා. ඔයගලන්ට දෙන්න පුළුවන් මෙතනින් friend ඒ වගේ එකක්. ඒ වගේම refer code එකක් මම දාලා තියන්නම්. ඔයගලන්ට ඒකත් අරගෙන මෙතන ඇඩ් කරාට පස්සේ ඔයගලන්ට bonus එකක් ඇඩ් කරගන්නත් පුළුවන්. ඉතින් මම මෙතනින් මේ විදියට enter code එක තියෙන මෙන්න මේ තියෙන අකුරු ටික අපිට type කරගන්න තියෙන්නේ. ඉතින් ඔන්ලයින් මනි හොයන වෙබ්සයිට් එකට අනිවාර්යෙන් අපි රෙජිස්ටර් වෙනවා. මේ වගේ කැපෑච් එකක් අනිවාර්යෙන් කම්ප්ලීට් කරන්න තියෙනවා. ඉතින් ඒක ඔයගොල්ලෝ දන්නවා ඇති. ඔන්ලයින් මනි ඔයගලන්ට අලුත් දෙයක් නොවෙන්න පුළුවන් සමහරක් අය මේ වීඩියෝ බලන. ඉතින් ඒ අයට මේ කැපෑච් එකක් කම්ප්ලීට් කරගන්න easy. ඊට පස්සේ මම මෙතන මේකලට term and condition වලට කන්ෆර්ම් කරගන්නවා මේ විදිහට.
ඊට පස්සේ අප බලමු මේකේ රෙජිස්ටර් වුණාට පස්සේ අපිට කරන්න තියෙන දේවල් මොනවද කියලා. මම ඉතින් රෙජිස්ටර් බටන් එක ක්ලික් කරනවා. ඉතින් ඊළඟ ස්ටෙප් එක විදිහට ඔයගලන්ට පේන ඇති මගේ account එක creating වෙනවා. මෙතන වැටෙනවා we are now creating and set up in your account, this should not take long කියලා. ඉතින් මෙතනින් මගේ account එක create කරන step ටික මේගොල්ලන්ගේ database එකේ save වෙන ටික තමයි මේ processing එකක් වෙන්නේ. අපි ඒකට ඉතින් විනාඩියක් වගේ බලාගෙන ඉමු. විනාඩියක් යන්නෙත් නෑ. මේක ඉක්මනටම යනවා. ඊට පස්සේ බලමු අපි ඊළඟ step එක අපේ account එකට ගිහිල්ලා. මෙතන කියනවා welcome star click. ඒ වගේම ඒගොල්ලෝ අපිට activation email එකක් එවනවා අපේ account එක active කරගන්න. ඉතින් ඒක මම මෙතන send activation email කියන එක click කරනවා. ඒතර activation email එකක් මගේ email එකට මේගොල්ලෝ send කරනවා. ඉතින් මම ඒක click කරගත්තොත් මේ විදියට ඊළඟට මම යනවා මගේ email inbox එකට මේ මට මේගොල්ලෝ කියන confirm email එක ආවිල්ලාද කියලා බලන්න. මේ තියෙන මට star click website එක හරහා create වෙච්ච email එක ඇවිල්ලා තියෙන congratulations your star click account created, activate now කියන option එක තියෙනවා. නැත්නම් මෙන්න මේ link එක copy කරලා අපිට paste කරලාත් යන්න පුළුවන්. ඉතින් මම activate now කියන button එක click කරගන්නවා. එතකොට අපිට පහසුවෙන්ම මෙන්න මේ විදිහට page එකක් එනවා you activate successful කියලා. ඊට පස්සේ මම sign in option එකට එනවා. දැන් මගේ account එක successfully create වෙලා තියෙන්නේ. දැන් ඊමේල් එක ඇඩ් කරලා මම මගේ account එකට log වෙනවා. මේ විදිහට මම මගේ ඊමේල් එක ඇඩ් කරගන්නවා. ඊට පස්සේ මම මගේ password එක ඇඩ් කරගන්නවා. මම ඔයගලන්ට කිව්වා strong password එක ඇඩ් කරගන්න කියලා. නැත්නම් එතෙන්දී account එක create කරගන්න හම්බ වෙන්නේ නෑ අපිට. අනිවාර්යයෙන් strong password එක ඇඩ් කරගන්න. ඊට පස්සේ sign in කියන එක දෙන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට මගේ account එක එනවා. ඔයගලන්ට පේනවා ඇති මෙතන මගේ දැනට account එකේ මුදල් ප්‍රමාණයක් නැහැ. මෙතනින් මම මුදල් උපයන්න ඕනේ. ඉතින් මම මෙතනින් මගේ account එකේ කොහොමද earn කරන්න දැනට ඔයගලන්ට පේනවා ඇති balance එක 0යි referral ලගේ earn එක 0යි කියලා. මම ඔයගලන්ට පෙන්නන්නම් මේකේ කොහොමද මුදල් උපයන්නේ කියලා. මම මෙතනින් එනවා paper clicks ads කියන කොටසට. ඉතින් මම ඒක ක්ලික් කරාට පස්සේ අපිට ඇඩ්වර්ටයිස්මන්ට් බලන්න හම්බ වෙනවා. ඉතින් මේ තියෙන මට දැනට යොපු ඇඩ්වර්ටයිස්මන්ට් කිහිපයක්. මම මෙතන තියෙන එක ඇඩ්වර්ටයිස්මන්ට් එකක් ක්ලික් කරලා ඔයගලන්ට පෙන්නන්නම්. මෙන්න මේ විදියට අදාළ කරන වෙබ්සයිට් එකට යනවා. මේ click ad හරහා earn කරන විදිය මම ඔයගලන්ට පෙන්නන්නේ. මේ විදියට වෙබ්සයිට් එක load වෙනවා. මම මේව close කරොත් ඔයගලන්ට පේනවා ඇති මගේ account එකට දැන් 0.02ක් එකතු වෙලා තියෙනවා. මේ විදිහට මම තව ad එකක් මේ විදිහට ක්ලික් කරගත්තොත් එතකොට ඒක හරහා දැන් අපේ අදාළ වෙබ්සයිට් එක log වුණා. මම යාව close කරොත් මෙතන මගේ earn කර මුදල් ප්‍රමාණය පෙන්නනවා. එතකොට මේ එක් ක්‍රමයක් තමයි advertisement ක්ලික් කරලා බලන. ඉතින් මේකෙනුත් ඔයාලට යම්කිසි මුදලක් හොයාගන්නත් පුළුවන්. ඔයාලට පුළුවන් මේක ලංකාවේ වෙබ්සයිට් වගේම පැකේජස් මිලදී ගෙනත් ඇඩ්වර්ටයිස්මන්ට් බලන්න. එතකොට ඔයාලට වැඩිපුර මුදල් ප්‍රමාණයක් හොයන්නත් පුළුවන්. ඉතින් අපි බලමු මේකේ තව මොනවද සල්ලි උපයන්න පුළුවන් තියෙන ක්‍රම කියලා. ඉතින් මම එනවා මගේ referral link එක. දැන් ඔයගොල්ලෝ මේ වෙබ්සයිට් එක තවත් කෙනෙක්ට හඳුන්වා දෙන referral link එක ගන්නවා. මෙතන මේ referrals කියන කොටසම referral link එක තියෙනවා. ඉතින් මෙතනින් පුළුවන් මෙන්න මේ තියෙන address එක ඔයගොල්ලන්ගේ Facebook එකේ යාළුවෙක්ට නැත්නම් WhatsApp එකේ යාළුවෙක්ට මේක ෂෙයා කරලා පස්සේ ඕගොල්ලන්ගේ referral link එක හරහා තමයි join වෙන්නේ. ඒතර ඕගොල්ලන්ට හම්බ වෙනවා මුලින්මම join වුණොත් ඔයාගේ account එකට 0.08යි ප්‍රමාණයක් ඩොලර්. ඒතර එයා package මිලදී ගත්තොත් $5ක් ඒ වගේම platinum membership එකක් ගත්තොත් කෙලින්ම $10ක් ඕගොල්ලන්ට උපය ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මෙතනින් ආවොත් දැන් ඕගොල්ලන්ට මෙතන මුදල් ආපසු ගන්න විදියක් තියෙන. දැන් මේ ඇඩ්වර්ටයිස්මන්ට් බලවට කොහොමද මේක පේ අවුට් කරන්න කියලා බලමු කොහොමද මේක පේ අවුට් කරගන්නේ කියලා. මම මෙතන මගේ account එකේ දැන් මේ account overview කියන එකෙම ඉන්නේ. මම මෙතනින් mobile verification කියන එකට නම් මෙතන ඒගොල්ලෝ දීලා තිනවා money withdraw කරන්න අනිවාර්ය mobile verification එකක් තියෙන්න ඕන කියලා. ඉතින් මම mobile verification කියන එක on කරගන්නවා. එතකොට අපෙන් අහනවා do you have WhatsApp කියලා. ඉතින් ඔයාලට WhatsApp account එකක් තියෙනවා. yes I have කියන දෙන්න පුළුවන්. මම දැනට no I don't have කියන option එක දෙනවා. ඊට පස්සේ මේගොල්ලෝ කියනවා මම ඇඩ් කරගත්තු mobile number එකට මේගොල්ලෝ verification එකක් send කරනවා කියලා. ඉතින් මම මෙතන send me verification code කියන එක okay කරනවා. ඊට පස්සේ මගේ mobile phone එකට verification එකක් එව්වා කියලා මේගොල්ලෝ කියනවා. ඔයගලන්ට සමහර විට ඇහෙන්න නැතේ දැන් verification code එක ආවා.
ඉතින් මම ඒක මෙතනට ඇඩ් කර ගන්නවා. ඊට පස්සේ මම verify කියන බටනේ ක්ලික් කරගන්නවා. ඊට පස්සේ ඔයගලන්ට පේන ඇති පොඩි process එකක් වෙනවා. ඊට පස්සේ අපේ account එක successfully විදියට create වෙලා තියෙන්නේ. දැන් අපිට පුළුවන් මෙතන payout කියන option එකට ගියොත් බලන්න අපිට payout එක ගන්න කොහොමද කියලා. ඔයගලන්ට පේන ඇති minimum payout එක දැනට පෙන්නන්නේ $50ක් කියලා. ඉතින් මෙතන payment method එක PayPal කියන එක දුන්නොත් ඔයාලට පුළුවන් $50කින් payout එකක් ගන්න. ඒ කියන්නේ minimum payout එක පෙන්නන්නේ $50ක් කියලා. ඉතින් මේක අපිට අනිවාර්යෙන් ගොඩක්ම වෙලාට ඔයගොල්ලෝ හොඳයි තමන්ගේ account එක update කරගෙනම මේකේ මුදල් උපයන්න. ඒත් ඉක්මනටම ඔයගලන්ට මුදල් උපය ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ ක්‍රම වලට තමයි අපිට මේ වෙබ්සයිට් එක හරහා මුදල් උපයන්න පුළුවන්. මේකේ ඔය bank transfer කියන එක නම් මමත් කරලා නැහැ. හරියට bank transfer එකකින් මුදල් හම්බෙන්නද කියලා. මොකද මේක පිටරට වෙබ්සයිට් එකක් නිසා PayPal හරහා නම් මුදල් ඉපීමේ හැකියාව තියෙනවා. ඉතින් මීට අමතරව මෙතන Western Union හරහාත් ගන්න පුළුවන් කියලා තියෙනවා. Bitcoin හරහාත් ගන්න පුළුවන් කියලා තියෙනවා. මම ඒ option එක try කරලා බලලා නැහැ. PayPal හරහා මුදල් අරගෙන තියෙනවා. ඉතින් මම මේ ඔයගලන්ට demonstration video එකක් විදිහට මේක ඔයගලන්ට පෙන්නුවේ. අලුතෙන් account එකක් හදලා කොහොමද advertisement බලලා ඔයගලන්ගේ account එකට මුදල් උපය ගන්න කියලා. ඉතින් ඔයගලන්ට පෙළ mobile verification කියන එක බැලුවොත් දැන් මගේ mobile number එක verify වෙලා refer link එකක් ගන්න විදිහ ඔයගලන්ට කියා දුන්නා. එතකොට account එක හරහා ඇඩ්වර්ටයිස්මන්ට් බලන්නේ කොහොමද කියලා කියා දුන්නා. ඉතින් මේකේ ඔයගලන්ට membership එකක් අප්ග්‍රේඩ් කරන්න $5ක් වගේ යන්නේ. ඉතින් $5ක් කියලා ලංකාවේ මුදලෙන් ගත්තොත් රුපියල් 1000කට ආසන්න ප්‍රමාණයක්. ඉතින් රුපියල් 1000ක් කියන්නේ ඉතින් සුළු මුදල් ප්‍රමාණය වියදම් කරලා මේක ඔයගලන්ට පහසුවෙන්ම අප්ග්‍රේඩ් කරගෙන ඊට වඩා මුදල් ප්‍රමාණයක් හොයන්නත් පුළුවන්. ඉතින් try කරලා බලන්න StarClicks website එක. ඉතින් ඒ ගැන මොකද හිතන්නේ? ඒක අපේ earn money online කියන video series ගැන මොකද හිතන්නේ? මේ හැම දෙයක් ගැන පහළ comment section එකේ comment කරලා කියන්න. තාමත් channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන රත් subscribe button එක click කරන්න. ඒ වගේම video එක දාන්න like comment එකකුත් add කරන්න. එහෙනම් අලුත් video එකකින් අලුත් දෙයකින් නැවත හමු වෙමු.